පන්දුවක් හිමි කිරීම සඳහා මේ සූදානම් වන්නේ ප්‍රසම ධම්මික පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී සිලිමිඩෝ නරා ලකුණු 6ක් එල්ල කරනවා. මේ රණයා උන්ගේ පිටෙන්ම ලකුණු 6ක් එල්ල කරනවා. එම ලකුණු 6ක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 7යි 8යි. කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව දයාබර කුඩාලුනි හිතවතුනි ලකුණු 8යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. මේ රාජකීය කණ්ඩායම් දෙකක් ක්‍රීඩා පිට තුළ ශ්‍රේණිගත කිරීම තුළ අංක එක ස්ථානය රණයා පන්දුවට පාරක් එල්ල කිරීමට හැකියාවක් සිදු වුණු පිට ඉන්නට පිටතින් පන්දුව කඩුළු රකිනා ද ස්ලිප් රිකාස්ගේ අතටයි පන්දුව දෙවැටෙන ආකාරයක අපි දකිනවා දයාබර කුඩාලුනි හිතවතුනි. තමුගේ පන්දු වාරය තුළ තවත් පන්දුවක් යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ මේ රණයා පන්දුවට පාරක් එල්ල කරනවා. ඩීප් මීඩ් විකට් හරහා පාරක් එල්ල කළ මේ යන විට පස්වෙන් එක ලකුණකින් තමයි පැති මාරු කරගෙන ආවිත. කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 9යි. කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව 9. ஓட்டங்களை பெற்றிருக்கிறார்கள் அணியினுடைய மொத்த ஓட்ட எண்ணிக்கை 9 ஓட்டங்கள். பந்து வீசுவதற்காக பிரசன்ன தாமிக்கு அழைக்கப்பட்டிருக்கிறார். කණ්ඩායමේ නියෝජිත ක්‍රීඩකයා මේ ප්‍රසන්න ධාමික නිලන්ත එරෙහිව පන්දු යොමු කරා පාරක් එල්ල කරනවා. නිලන්ත වෙන උඩ පන්දු ආකාශයට ලෙපා පන්දු රැක ගන්නත් බාර දෙන්නා විට මෙන්න නිලන්ත දෙවියනවා දයාබර ක්‍රීඩාලෝලිත වතුනි කණ්ඩායමේ සිටින තාමත් දක්ෂක ක්‍රීඩකයා මේ නිලන්ත ක්‍රීඩා පිටින් ඉවත් වෙන ආකාරයක අපි දකිනවා මේ අශාන්ත ලෙපාගේ පන්දු රැකීමක් සමග සුපුරුදු ක්‍රීඩකයා මොහමඩ් රිකාස් ඒ වගේම මොහමඩ් අල්පාන් විද්‍යාල මුස්ලිම් මහා විද්‍යාලය ක්‍රිකට් ක්‍රීඩාවට විද්‍යාල රෙඩ් රෝස් කණ්ඩායමේ නියෝජිත ක්‍රීඩකයා අල්පාන් ඇතුළු මිලන ප්‍රශාන් මේ අත්වායම පළාතේ කුරුණෑගල ප්‍රදේශයෙන් නියෝජිත ක්‍රීඩකයා මෙන්න ප්‍රථම පන්දු වාරේ නිමා ගොස් තිබෙදී කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 9යි ප්‍රථම පන්දු වාරේ නිමා ගොස් තිබෙදී. මේ නා ස්ට්‍රයික් එකේ රැඳී සිටින ක්‍රීඩකයා මේ ධනජය නා ස්ට්‍රයික් එකේ රැඳී සිටින ආකාරයක අපි දකිනවා මෙන්න පන්දු යොමු කිරීම සඳහා මෙන්න ප්‍රශාන් යොමු කරන පන්දුවට පාරක් එල්ල කරනවා. එල්ල කිරීමට හැකියාවක් නෑ පිට ඉන්නට. පිටතින් පන්දුව කඩුළු රකිනා ධනුෂ්ක සම්පත්ගේ අතටයි පන්දු දෙවටෙන ආකාරයක අපි දකිනවා. ලකුණු පුර සඳහන් වෙන කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 9යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව මෙන්න පන්දු යොමු කිරීම සඳහා මිලින ප්‍රශාන්. මිලින ප්‍රශාන් පන්දු යොමු කරන එම කිරීම පන්දුවට පාරක් එල්ල කිරීමට කිසි හැකියාවක් නෑ. පිටින් පිටතින් පන්දුව කඩුළු රකිනා ධනුෂ්ක සම්පත්ගේ අතටයි පන්දු යොමු කරන ආකාරයක අපි දකිනවා දයාබර කෘණාලෝනි හිතවතුනි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 9යි. මිලින ප්‍රශාන් පන්දු යොමු කිරීම සඳහා සූදානම් වන්නේ ඉවර සාර්ථක පන්දුවක්. පියාන විට ලකුණක් ලබා ගන්නවා දයාබර ක්‍රීඩා ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නෑ දයාබර ක්‍රීඩාලුනි හිතවතුනි මේ යන විට ලකුණු පුරු සඳහන් වෙන්නේ තාමත් ලකුණු 9යි. මෙන්න මිලින ප්‍රශාන් පන්දු යොමු කිරීම සඳහා සූදානම් වන්නේ මේ යාපහුව ප්‍රදේශී ක්‍රිකට් ක්‍රීඩාවට දායාද කරපු තාමත් සුපිරිතර ක්‍රීඩකයා මිලින ප්‍රශාන්. මේ හාලියල කැරබියන්ස් කණ්ඩායමේ මේ රණයා සූදානම් වන්නේ පාරක් එල්ල කිරීමට මේ අවස්ථාවේදී පාරක් එල්ල කරනවා. එක්ස්ට්‍රා කවර් හරහා පාරක් එල්ල කළ මේ යන විට එක් ලකුණකින් තමයි පසුවෙන් පැතිවාර කරගෙන වයින් එක් ලකුණක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 10යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. මිලින ප්‍රශාන් තම සීමා සිත ප්‍රධාන මිනිස්සුන්ට පසු කරමින් යොමු කළ පන්දුවට the good shot in long on අර පාරක් එල්ල කළ මෙන්න ලකුණු 4ක් ලබා ගන්නවා. පසුවෙන් තාමත් ඕනෑම වෙලාවකට පන්දුව නතර කර ගැනීමට කිසි දෙයක් යාමක් නෑ. මේ උබේ සෙන පන්දු නතර කර ගැනීමට උත්සාහයක් කිසිවත් ක්‍රියාත්මක වන ආකාරයක අපි දකිනවා දයාබර ක්‍රීඩාලුනි හිතවතුනි එම ලකුණු 4ක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 14යි දයාබර ක්‍රීඩාලුනි හිතවතුනි. පන්දු පිළිගැනීම සඳහා මේ සූදානම් වානේ මේ රණයාට එරෙහිව පන්දු යොමු කිරීම සඳහා අපේ විජයරත්නම් සංජු කාන්ත් සූදානම් වානේ තම සීමාසිත ප්‍රධාන මිනිස්සුන්ට පසු කරමින් නියම කළ පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී තාමත් හොඳින් පන්දුව නතර කරගෙන ආකාරයක අපි දකිනවා දයාබර ක්‍රීඩාලුනි හිතවතුනි. මෙම පන්දු නතර කර ගැනීමක් තුළින් තවත් ලකුණු පුර ලබා ගැනීමට කිසි දෙයක් යාමක් නෑ. ලකුණු සංඛ්‍යාව නැවත පන්දු යොමු කිරීම සඳහා සූදානම් වන්නේ තම සීමාසිත ප්‍රධාන මිනිස්සුන්ට පසු කරමින් නියම කළ පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී එම පන්දුව සෙලිමිඩෝන් හරහා නොදින් නතර කරගෙන ආකාරයක අපි දකිනවා අපි යන විට පහසුවෙන් එක් ලකුණකින් තමයි ප්‍රතිමාර කරගෙනවා. මෙක ලකුණක් සමග කණ්ඩායමේ. ලකුණු සංඛ්‍යාව ලකුණු 15යි. මේ විජේ රත්නම් සංජු කාන්ත් පන්දු යොමු කරන ආකාරය අපි දකිනවා. ඉන්දියා නාට්‍ය නිලමට ක්‍රිකට් සොටු පොටකිල් කුඩ පඟවන්න ඕනේ වීරදාන් හාලිଏල කැරබියන්ස් කණ්ඩායමේ ප්‍රේම් කුමාර් මහතාගේ කළමනාකාර තත්ත්වය මෙන උඩ පන්දුවක් ධනුෂ්ක සම්පත් නෙවෙයි සංජු කාන්තාත් කිසි හැකියාවක් නෑ උඩ පන්දු රැක ගැනීමට නම්. යන විට හොඳ උඩ පන්දුවක් අතේර දමනවා මෙන්න අශාන්ත ලෙපා දේ ෆයර් වෙන ආකාරයක අපි දකින්නට පුළුවන්. අශාන්ත ලෙපා ද පොයින්ට්ලි පන්දු රකින්න ක්‍රීඩකයා ලෙස හිටියොත් අශාන්ත ලෙපා මයිදානයේ දැන් සංජු කාන්ත දාබර ක්‍රීඩාලු හිතවත් වෙන සුවපත් කරන බෑ මෙන්න විජය රත්නම් සංජු කාන්ත් යොමු කළ පන්දුව තාමත් හොඳ පන්දුවක් පිට ඉන්නට තුලින් පන්දුව යොමු කරන ආකාරයක අපි දකිනවා සංජු කාන්ත්ගේ පන්දු යොමු කිරීම ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 15යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. නැවතත් පන්දු යොමු කිරීම සඳහා අපි සූදානම් වන්නේ විජේ රත්නම් සංජු කාන්ත් මේ ධනංජය පාරක් එල්ල කරනවා. ධනංජය මෙන්න පන්දු රැක ගන්නවා තිසර දේශාන් තවත් හොඳින් සුරකීව පන්දු රැකගෙන ආකාරයක අපි දකිනවා මේ සුපර්විෂන් කණ්ඩායමේ තිසර දේශාන් පන්දුව රැකගෙන බාර දෙන ආකාරයක අපි දකිනවා දයාබර ක්‍රීඩාලු හිතවතුනි. මේ පන්දු රැකීමක් සමග දැවෙනවා ක්‍රීඩාලු හිතවතුනි. කණ්ඩායමේ සිටින ද වන් ඩවුන් ක්‍රීඩකයා ද මේ ධනංජය ක්‍රීඩා පිටින් ඉවත් වෙනා විට දැන් නවක ක්‍රීඩකයා ලෙස නියම කිරීම විද්‍යාලය පුරවරින් විද්‍යාල එක්ස්ප්‍රස් කියන්නට පුළුවන් මේ අල්පාන්ව මෙන්න අල්පාන්ගේ පන්දුවට පාර එල්ල කිරීම සඳහා මේ රණයා අල්පාන්ගේ පන්දුවට පාරක් එල්ල කිරීම සඳහා මේ සූදානම් වෙන ආකාරයක අපි දකින්නට පුළුවන් මෙන්න ප්‍රධාන මිනිසුන් පසු කරමින් නියම කළ පන්දුව අල්පාන්ගේ පන්දුව ඉවර වයිඩ් පන්දුවක් ප්‍රථම පන්දු වාරය තුල අල්පාන් වයිඩ් පන්දුවක් හිමි කරන ආකාරයක අපි දකිනවා දයාබර ක්‍රීඩාලු හිතවතුනි මේ යන විට මේ වයිඩ් පන්දුවක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 16යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. නමුත් සීමාසිත ප්‍රධාන මිනිස්සුන්ට පසු කරමින් අල්පාන් තාමත් හොඳ පන්දුවක් මේ නෝ බෝල් පන්දුවක් ලෙස විනිශ්චයකාරතුමා සඳහන් කරන විට මෙන්න ලකුණු 6ක් ලබාගෙන ලොං ඔන් හරහා මේ අවස්ථාවේදී රණයා ලකුණු 6ක් එල්ල කළේ. මේ යන විට මේ ලකුණු 6ක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු. ක්‍රිකට් ක්‍රීඩාවට බිහිවුණු තාමත් සුපුරුදු ක්‍රීඩකයා අල්පාන්. වෙන පාරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී රණයා. ලකුණක් ලබා ගැනීමට කිසි හැකියාවක් නැහැ. රණයා පියන් විට ලකුණු පුර සඳහන් වෙන්නේ තාමත් ලකුණු 24යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. ලකුණු 24යි. එන පන්දු යොමු කිරීම සඳහා අල්පාන් නමුත් සීමාසිත ප්‍රධාන විනිශ්චයකාරතුමා පස කරමින් right arm over the wicket ආකාරයේ පන්දු යොමු කිරීම සඳහා මේ පන්දු පිළිගන ක්‍රීඩකයා මේ රණයා තෙරහිව පන්දු යොමු කිරීමට කිසි හැකියාවක් නැවර වයිඩ් පන්දුවක්. අල්පාන් මං හිතන්නේ අල්පාන්ට මොකද්ද වෙලා තියෙන්නේ කියලා දන්නේ නැහැ. මේ රණයා තෙරහිව පන්දු යොමු කිරීමට මේ සූදානම් වානේ. එවර පාරක් එල්ල කරනවා මෙන්න අල්පාන්ට නින්ද නොවන රාත්‍රියක් වෙනවා. දයාබර ක්‍රීඩාලෝලික හිතවතුනි අල්පාන්ට කිසිදු අවබෝධයක් නෑ. මේ රණයාගේ පිටින් තමයි මේ ලකුණු 6ක් එල්ල කළේ. ලකුණු පුරව සඳහන් වීමේ ලකුණු 31යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 31යි. මේ රණයා පන්දු 12ට ලකුණු 21ක් තනියෙන්ම ලබා දී තියෙන ආකාරයක අපි දකින්නට පුළුවන්. පන්දු යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ තව සීමාසිත ප්‍රධාන විනිශ්චයකාරතුමා පසු කරමින් අල්පාන් යොමු කළ පන්දුවට පාරක් එල්ල කිරීමට කිසි හැකියාවක් නෑ. ඇවර හොඳ පන්දුවක් මෙන්න අල්පාන්ගේ ශක්තිය බලය ජලය ද පෙන්නුම් කරන ආකාරයක අපි දකිනවා මේ අල් සායිරා විද්‍යාලය ක්‍රීඩා පිටිය තුළ මං හිතන්නේ මේ පොත්කේණි සායිරා විද්‍යාලය ක්‍රීඩා පිටිය තුළ පානදුර සුපර්විෂන් කණ්ඩායමේ ක්‍රීඩකයා මොහමඩ් අල්ෆාන් නැවතත් තමුන් සීමාසිත ප්‍රධාන විනිශ්චය පසු කරමින් right arm left arm over the wicket ආකාරය. පන්දු යොමු කරමින් කරම පන්දු උඩ පාරක් එල්ල කරනවා. ලොං ඔන් හරහා මේ රණයා පාරක් එල්ල කරන ආකාරයක අපි දකින්නට පුළුවන් දයාබර ක්‍රීඩාලෝලික හිතවතුනි. රණයාගේ පිටින් තවත් ලකුණු 6ක් එල්ල කරනවා. ලකුණු 38යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. මේ අල්පාන්ගේ පන්දු වාරය තුල මං හිතන්නේ ලකුණු 23ක් දැන් ලබාගෙන තියෙනවා, ලබා දී තියෙනවා අල්පාන්. අල්පානුடைய ஓவரில் அல்பான் 23 ஓட்டங்களை எதிரணிக்காக வேண்டி பெற்றுக் கொடுத்திருக்கிறார். දකුණතින් මද වේග දකුණතින් වේගවත් පන්දු යොමු කරන ක්‍රීඩකයා මේ අල්පාන් යොමු කරන පන්දුවට පාරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී ලෙග් ලකුණකින් තමයි පහසුවෙන් ප්‍රතිමාර කරගෙන ආ විට කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු පුර සඳහන් වෙන්නේ. ලකුණු 40යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව 40 ஓட்டங்கள் பெறப்பட்டிருக்கிறது அணியினுடைய மொத்த ஓட்ட எண்ணிக்கை 40 ஓட்டங்களாக உயர்வடைகின்றது. දක්නට පුළුවන් දයාබර ක්‍රීඩාලු හිතවතුනි. මෙන්න ගයාන් දිස්නක පන්දු යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ තමුන් සීමා සිට ප්‍රධාන විනිශ්චයකාරතුමා පසු කරමින් මෙන්න රයිට් ආර්ම් ඕවර් ද විකට් ආකාරයට යොමු කළ පන්දුවට පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී නෝ බෝල් පන්දුවක්, නෝ බෝල් පන්දුවක්. මෙන්න අශාන්ත ලෙබා පන්දුව සුරැකිව රැකගෙන බාර දෙනා විට ලකුණු එකකින් පැතිමාර කරගෙන නෝ බෝල් සමග එක් ලකුණක් ලබා ගෙන එක් ලකුණක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 42යි. ලකුණු 42යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. නැවත පන්දු යොමු කිරීම සඳහා ගයාන් දිස්නක පන්දු යොමු කිරීමට සූදානම් වන්නේ මේ ඉශාංක මధుශංක පන්දුවට පහරක් එල්ල කිරීම සඳහා මේ සූදානම් වන්නේ මේ ඉශාංක මధుශංක කිසි දෙයක් නෙවෙයි තවත් නෝ බෝල් පන්දුවක් ලෙස විනිශ්චයකාරතුමා සඳහන් කරනවා. නිපන්දුවක් මේ වන විට අතිරේක ලකුණක් ලබා ගෙනවා. ලකුණු පුරුදු සඳහන් වෙන්නේ කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව දැන් නෝ බෝල් පන්දුවක් සමග ලකුණු 43යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. මෙන්න ෆ්‍රී හිට් පන්දුවක් ලෙස විනිශ්චයකාරතුමා සඳහන් කරන විට ඉශාංක මధుශංකට එරෙහිව මෙන්න පන්දු යොමු කිරීම සඳහා තමුන් සීමා සිට ප්‍රධාන විනිශ්චයකාරතුමා පසු කරමින් යොමු කළ පන්දුව මෙන්න ගයාන් දිස්නක යොමු කළ පන්දුව තාමත් හොඳ පන්දුවක්. මේ වන විට විවාදයකින් තොරව කිසි දෙයක් නෑ. මේ ඉශාංක මధుශංකට පන්දුවට පහරක් එල්ල කිරීමට නම් ලකුණු 43යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව මේ ක්‍රියාත්මක කරනවා. අවසන් පන්දු වාරයේදී ක්‍රියාත්මක කරන ආකාරයක අපි දකිනවා. අපි අවසන් පන්දු වාරය යොමු කරන කොටකයා මේ ගයාන් දිස්නක, ගයාන් දිස්නක මිලින ප්‍රේෂාන් එම ක්‍රීඩකයා දෙනම කිව්වා නම් ඔබ Facebook පිටුව ඔස්සේ ගිහිලා බලන්නට පුළුවන්. මේ වේල මිලින ප්‍රේෂාන් අල්පාන් ගයාන් දිස්නක කියන ක්‍රීඩකයන් ඉන්න කණ්ඩායම් තියෙනවා නේද? වියළුවකින් ආතල්ලකින් ජීවත් වෙන කණ්ඩායමක් මේ පුපවශයෙන් පානදුර කණ්ඩායම. කණ්ඩායමේ ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 43යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. නාමක තුල දක්ෂක කණ්ඩායම් රාශියක් ක්‍රීඩා කරන DS27 තරග මාලාව දැන් ක්‍රියාත්මක කරන ආකාරය දැන් පහරක් එල්ල කරනවා. ඉෂාක් මధుශංක එල්ල කළ පන්දු මෙන්න උපේසේන පයින්ට්ලි පන්දුව රැකගෙන ආකාරයක අපි දකිනවා. උඩ පන්දුවක් රැකගෙන බාර දෙනා විට දැවි යනවා. ඉෂාක් මధుශංක ඔවුන්ගේ ඉනිම දැන් නිමා වන ආකාරයක අපි දකිනවා. උඩ පන්දු රැකීමක් සමග දැන් නවක ක්‍රීඩකයා ලෙස ක්‍රීඩා පිටට හාලිଏල කැරිබියන්ස් කණ්ඩායමේ ක්‍රීඩකයා සම්බන්ධ වීම මේ ප්‍රේම් කුමාර් මහතාගේ කළමනාකාර තත්ත්වයෙන් ක්‍රීඩා කරන මේ හාලිඑල කැරිබියන්ස් කණ්ඩායමේ තවත් ක්‍රීඩකයන් අතිරේක ක්‍රීඩකයන් මම හිතන්නේ මේ ස්ථානයේ සිටිනවා. තවත් ක්‍රීඩකයන් මේ ක්‍රීඩා පිටියේ නවක ක්‍රීඩකයා රිකාස් ඒ වගේම මම හිතන්නේ සංජු කාන්ත් ඒ වගේම ධනුෂ්ක සම්පත් වෙන ක්‍රීඩකයන් රෙජිස්ටර් ආකාරයක අපි දකිනවා. මෙන්න ගයාන් දිස්නක දැවෙන පන්දු යොමු කිරීම සඳහා යවර හැඩකාර පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී චමන්ද රත්නායක ඔහුගේ පිටෙන් මේ අවස්ථාවේදී ස්කවුලැක් පහරක් එල්ල කළේ මේ අඩ ලකුණු 6ක් ස්කවුලැක් හරහා පහරක් එල්ල කරන උඩ පන්දුවක් මේ ගයාන් දිස්නකට කිසිදු අබෝධයක් නෑ මේ Chamondi Ratnayake. This over in the Gayan Disnaka, the last over in last ball. Gayan Disnaka. යවර හොඳ පන්දුවක් උඩ පන්දුවක් ලෙස පහරක් එල්ල කරනවා. චමෝද්‍ය රත්නායක නෙමෙයි මේ අවස්ථාවේදී මේ පහරක් එල්ල කරපු ක්‍රීඩකයාගේම ලකුණු 4කින් දෙන්න ප්‍රථම ඉනිංස් දෙන්න නිමා වෙනවා. ප්‍රථම සතිය නිමා වුණාම කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 53යි. මේ තරගය සුපර් විෂන් කණ්ඩායම ජයග්‍රහණය ලබා ගෙනුවා නම් හාලිඑල කැරිබියන්ස් කණ්ඩායම පරාජයට පත් කරමින් ජයග්‍රහණය ලබා ගෙනුවා නම් ලකුණු 54ක් අවශ්‍යයි දයාබර ක්‍රීඩාලු හිතවතුනි. මේ තරගය කියන්නට බැහැ කුමන කණ්ඩායමද ජය පරාජය පතු කරගයිද කියලා. කණ්ඩායම් දෙකම අති දක්ෂක කණ්ඩායම් දෙකක් දයාබර ක්‍රීඩාලු හිතවතුනි අපිට බලමු. මා විටෙන් විටක මතක් කරනවා මා ධනුෂ්ක සම්පත්ගේ ප්‍රදේශයේ තිහාරි අල් අස්හර් විද්‍යාලය ක්‍රිකට් තරග මාලාවට මා ගිහින් තිබ්බා. එම ක්‍රිකට් තරග මාලාවට චීෆ් ගෙස්ට් ලෙස මේ ධනුෂ්ක සම්පත් පැමිණී සිටින ආකාරයක මට මතකයට එනවා. මොකද්ද මේ ධනුෂ්ක සම්පත්ගේ තාම දක්ෂ අතිල පුරුද්ද මේ තිහාරි පුරවර අපිට දකින්නට පුළුවන්. உண்மையிலே இந்த போட்டிக்கான சவுண்ட் சேவைகளை எங்களுக்கு வழங்கிக் கொண்டிருக்கின்றார்கள். உண்மைகளை குறிப்பிட போனால் இவர் எங்களுக்கு இந்த போட்டிகளுக்காக அதாவது பொற்கேணி அளக்கட்டில் நடைபெற்றுக் கொண்டிருக்கின்ற இந்த மாபெரும் கிரிக்கெட் சுற்று போட்டிக்காக சவுண்ட் சேவைகளை தற்பொழுது வழங்கிக் கொண்டிருக்கிறார் என்பதை நாங்கள் அறிய தருகின்றோம். ஷனால். නැවත පහරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත්. ලකුණු 6ක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත්ගේ පිත්තෙන් මේ අවස්ථාවේදී මිඩ් විකට් හරහා එම පහරක් එල්ල කළේ ධනුෂ්ක සම්පත්. මේ කලගෙඩිහැන ප්‍රදේශයෙන් ක්‍රිකට් ක්‍රීඩාවට බිහිවුණු තාමත් සුපුරුදු ක්‍රීඩකයා මේ ධනුෂ්ක සම්පත් එම ලකුණු 6ක් එල්ල කරනවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 7යි මේ තරගයේ ජයග්‍රහණ ලබා ගැනීමට පන්දු 23ට ලකුණු 47ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණ ලබා ගැනීමට. තවත් නැවත ෆ්ලික් පහරක් හැඩකාර ෆ්ලික් පාරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත්. ස්කව් කරා ලකුණු 6ක් එල්ල කරනවා. මේ පානදුර සුපර් ෆැෂන් කණ්ඩායමේ ක්‍රීඩකයා මේ ධනුෂ්ක සම්පත් මේ ෆ්ලික් පහරක් සමගින් කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 13යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. අංක 1 ස්ථානයේ ෂෙනාල් තිබෙන ආකාරයක අපි දාගෙන ආ විට මේ ෂෙනාල් පන්දු යොමු කරනවා. මේ ධනුෂ්ක සම්පත් අම යොමු කළ පන්දුවට මේ අවස්ථාවේදී ලකුණක් ලබා ගැනීමට උත්සාහ කරන විට ලකුණක් ලබා ගැනීමට කිසිදු හැකියාවක් නැහැ. இவராத் நான் நினைக்கின்றேன் இந்த பொற்கேணி மண்ணிலும் ஒரு வீரர் இருக்கிறார் தனுஷ்க சம்பத் போன்ற அடித்தாடக்கூடிய வீரர் நிஹால். உண்மையிலே தனுஷ்க சம்பத்தை போன்ற பல பிளிக் பாறை நிஹாலுக்கு தெரியும். நிஹால் உண்மையிலே தனுஷ்க சம்பத்தை போன்று அடித்தாடக்கூடிய ஒரு சிறந்த வீரர் இந்த பொற்கேணி මண்ணிலும் උருවාகி இருக்கிறார். ෂෙනාල් මේ ධනුෂ්ක සම්පත් හමුවේ පන්දු යොමු කිරීම සඳහා යොමු කිරීම පන්දුවට හැඩකාර පාරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත් මේ මිඩොන් දිසින් තමයි ලකුණු 6ක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත්. මේ කණ්ඩායමේ පිටෙන් පිටක පොල් ගහ ඉඳලා පොල් ගෙඩි බිමට වැටෙනකොට දඩ දඩ ගහලා වැටෙන වගේම තනතිල්ල තුල පන්දු ගිහිලා වැදුනා නම් කොහොමත් ක්‍රීඩා පිටින් ඉවතටයි පන්දුව දෙවටෙන ආකාරයක අපි දකිනවා. දයාබර ක්‍රීඩාලු හිතවතුනි, කණ්ඩායමේ ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 19යි. කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව තවත් මේ තරගයේ ජයග්‍රහණය ලබා ගෙනුවා නම් පන්දු 20ට ලකුණු 35ක් අවශ්‍යයි. පන්දු 20යි ලකුණු 35ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණය ලබා ගැනීමට. මෙන්න ෂෙනාල්ගේ පන්දු වාරයේදී නිමා වෙනවා. පා අමුයි පන්දු යොමු කිරීම සඳහා විශ්වදාන වාණේ මේ පසින්දු චාන්දිමාල් කළ පන්දු ඉවර වයිඩ් පන්දුවක් යන විට පිටින් ඉන්නට පිටතින් ලකුණක් ලබා ගැනීමට කිසි හැකියාවක් නෑ. වයිඩ් පන්දුවකට ලකුණක් ලබා ගෙනවා. ශ්‍රේණ වයිඩ් පන්දුවක් යන විට ලකුණු පුර සඳහන් වෙන්නේ කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 20යි ක්‍රියාත්මක වෙනවා දෙවන පන්දු වාරය. පසින්දු චාන්දිමාල් මේ අශාන්ත ලෙපා අමුවේ පාරක් එල්ල කිරීමට මේ ලෙපාට පන්දුව දවටා ගැනීමට කිසි හැකියාවක් නෑ. ශාන්ත ලෙපා යන විට කණ්ඩායමේ ලකුණු පුර සඳහන් වෙන්නේ තාමත් ලකුණු 20යි. சிலாவத்துறை பஜார் அணியினுடைய அணித்தலைவரும் நாணய சுழற்சிக்காக வருகை தருமாறு வேண்டிக் கொள்கின்றோம். நாணய சுழற்சியை நிகழ்த்தி வைப்பதற்காக நாங்கள் அழைப்பது நிற்கிறது. அதாவது எங்களுடைய கல்லாறு ரூபன் அவர்களை நாங்கள் அன்போடு அழைக்கணும். கல்லாறு ரைடர்ஸ் அணியினுடைய உரிமையாளர் ரூபன் அவர்களை நாங்கள் அன்போடு அழைத்திருக்கணும். இந்த நாணய சுழற்சியினை அவருடைய கரங்களினால் நிகழ்த்தி வைப்பதற்காக. ඇවර පාරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත් නෙමෙයි අශාන්ත ලෙපා ලකුණු 6ක් ලබා ගෙනවා. ලකුණු 6ක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 26යි. මේ තරගයේ ජයග්‍රහණය ලබා ගැනීමට පන්දු 17යි ලකුණු 28යි. පන්දු 17ට ලකුණු 28ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණය ලබා ගැනීමට නම්. 17 பந்துகளுக்கு 28 ஓட்டங்கள் பெறப்பட வேண்டும் இந்த போட்டியில் வெற்றி பெறுவதாய். ලකුණු පුර සඳහන් වෙන්නේ කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 26යි. මෙවතත් පන්දු යොමු කිරීම සඳහා අපේ පසින්දු චාන්දිමාල් මේ අශාන්ත ලෙපාට එරෙහිව වානේ right arm over the wicket ආකාරයෙන් මේ පන්දු යොමු කරන ක්‍රීඩකයා පසින්දු චාන්දිමාල් කළ පන්දු තාමත් හොඳ පන්දුවක් යන විට ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නෑ. පසින්දු චාන්දිමාල්ගේ පන්දු වාරය නිමා ගොස් තිබෙදී කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 26යි. තවත් පන්දු 15ට ලකුණු 28ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණය ලබා ගැනීමට. இன்னும் 15 பந்துகளுக்கு 28 ஓட்டங்கள் பெறப்பட வேண்டும் இந்த போட்டியில் வெற்றி பெறுவதாய். සම්පත් හමුවේ පන්දු යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ මොහාන් රාජපක්ෂ. නැවත පන්දු යොමු කිරීම සඳහා. මෙවර පහරක් එල්ල කරනවා. හෙඩ් ෆ්ලික් පහරක් මෙයන් විට ලකුණු 6ක් ලබා ගන්නවා. ස්කොට්ලන්ඩ් හරහා ලකුණු 6ක් එල්ල කළේ මේ ධනුෂ්ක සම්පත්. මෙයන් විට ධනුෂ්ක සම්පත්ගේ ලකුණු 6ක් සමග කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 32යි. காரியாலயத்துக்கு முன்னால் வருகை தருமாறு நாங்கள் பலமுறை அறிவித்தல் விடுத்திருந்தோம். மதார் கிங்ஸ் அணியினுடைய அணித்தலைவர் அதாவது உடனடியாக காரியாலயத்துக்கு முன்னால் வருகை தருமாறு வேண்டிக் கொண்டிருக்கிறோம். எங்கள் ஷிடார் அணித்தலைவர் உங்களை அன்போடு அழைக்கணும். எங்களுடைய நாணய சுழற்சியினை நிகழ்த்தி வைப்பதற்காக கல்லாறு ரைடர்ஸ் அணியினுடைய உரிமையாளர், அதே போல பிரபல தொழிலதிபர், சமூக சேவையாளர் ரூபன் அவர்களை நாங்கள் அன்போடு அழைக்கணும். அவருடைய பொன்னான கரத்தினால் அந்த நாணய சுழற்சியினை நிகழ்த்தி வைப்பதற்காக. හිතවතුනි, මෙන්න මොහාන් රාජපක්ෂ ධනුෂ්ක සම්පත් හමුවේ පන්දු යොමු කරන යොමු කිරීම පන්දුවට එවර පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී එක් ලකුණකින් තමයි පසුවෙන් පැති මාරු කරගෙන විට කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 33යි කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව. අශාන්ත ලෙපා මොහාන් රාජපක්ෂ පන්දු දිරි ගැනීම සඳහා වර පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී ඇදී යනවා මිඩ් විකට් හරහා පන්දු ඉදිරි ගියොත් කෙසේවත් එක් ලකුණකින් තමයි පන්දුව පැති මාරු කරගෙන ඉන්න ආකාරයක් අපි දකින්නේ. මේ එක් ලකුණක් සමගින් කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 34යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව 34 ஓட்டங்கள் பெறப்பட்டிருக்கிறது அணியினுடைய மொத்த ஓட்ட எண்ணிக்கை. இந்த வேளையில் நான்காவது ஓவர் வீசப்படவிருக்கிறது. நான்காவது ஓவர் வீசுவதற்காக அழைக்கப்பட்டிருக்கிறார். තවත් ලකුණු 10ට 20ක් අවශ්‍යයි. පන්දු 10ට ලකුණු 20ක් අවශ්‍යයි. සමුද්‍රි රත්නායක පහරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී අශාන්ත ලෙබා ලකුණු සෙලමිඩෝ නරා බැක්වර්ඩ් පොයින්ට් කලාප හරහා පන්දුව පහරක් එල්ල කරනවා අශාන්ත ලෙබා ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු ලෙපා මම හිතන්නේ ෆුල් ටොස් පන්දුවටයි මේ පහරක් එල්ල කළේ. යන විට ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 46යි. ශාන්ත ලෙපා පන්දුවට පහරක් එල්ල කරන ආකාරයක යොදාගෙන මේ නාස්ටායික් රැඳී සිටින ක්‍රීඩකයා ධනුෂ්ක සම්පත් මේ නාස්ටායික් රැඳී සිටින ආකාරයක අපි දකින්නට පුළුවන්. මේ චමොද්දි රත්නායක පන්දු යොමු කරනවා මේ හාලිගල කැරබියන්ස් කණ්ඩායමේ මේ ප්‍රේම් කුමාර් මහතාගේ කළමනාකාර තත්ත්වයෙන් ක්‍රීඩා කරන මේ හාලිගල කැරබියන්ස් කණ්ඩායමේ ක්‍රීඩකයන්. මෙන්න පන්දු යොමු කිරීම සඳහා සූදානම් වන්නේ තම සීමා සිත ප්‍රධාන විනිශ්චයකාරතුමා පසු කරමින්. තවත් පන්දු යොමු කිරීම සඳහා මේ චමෝද්‍ර රත්නායක තම සීමා සිත ප්‍රධාන විනිශ්චය පසු කරමින් යොමු කළ පන්දුවට මෙන්න ධනුෂ්ක සම්පත් පහරක් එල්ල කරනවා ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත් දනිස්ස පිටවැටුණේ පන්දුව ගුවන්ගත කරනවා දැන් ක්‍රීඩාලුනි හිතවතුනි කණ්ඩායමේ ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 47යි. තවත් පන්දු 6ට ලකුණු 7ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණ ලබා ගැනීමට නම් පන්දු 6යි. පන්දු 6ට ලකුණු 7ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණ ලබා ගැනීමට. මෙන්න පන්දු යොමු කරන ක්‍රීඩකයා මේ චමෝද්දේ රත්නායක. තවත් පන්දු 6ට ලකුණු 6ක් අවශ්‍යයි. පන්දු 6යි ලකුණු 6යි. දෙවර ධනුෂ්ක සම්පත් මෙන්න ජයග්‍රහණය ලබා ගන්නවා ජනක පීරිස්. සුපර් ෆැෂන් පානදුර කණ්ඩායම මේ ධනුෂ්ක සම්පත් ගෙන පාරක තුලින් ආරම්භක පිතිකරුවන් යුගයක් මේ ධනුෂ්ක සම්පත් සමග ශාන්ති ලෙබා මේ තරගයේ ජයග්‍රහණය උන් හිමි කරගෙන ආකාරයක අපි දකිනවා දැන් ක්‍රීඩාලුවලි හිතවතුනි. ඉන්න බලගිල් සුපර් ෆැෂන් අಣಿන හාලිගල කැරබියන්ස් අණිනරි තෝට්කඩ.